යකෝ 2 3 කිව්වා යකෝ. කොහෙ බලන්ද මිනිහා යන්නේ? තමුසේ දන්නවද මං කවුද කියලා? තමුසේ දන්නවද ඔය මං කවුද කියලා? එක කෝල් එකෙන් 100ක් මෙතන 100ක්. ගෙන්නපන් ගෙන්නපන්, මටත් කරන්න බැරි දෙයක් නෑ මේ ටවුන් එකේ. ගෙන්නපන්. හිටපන්. හෙලෝ සුරා, කොල්ලො සෙට් එක කරා ඉක්මනට ටවුන් එකට වරෙන්. මේ එකෙක් පොඩි සද්දයක් දානවා. ටවුන් එකේ පොඩි රෝමයක් බං. මේ ලොකු අයියේ, මේ ටවුන් එකේ කොහෙද යන එකෙන් මට සද්දයක් දානව නේ ඔව්. කට්ටියක් බස්සනවා ඔව්. උන් නෙලන්න. Many hours later. තාම නෑ නේද? ඔව් නේද බං? මේ උඹේ ෆෝන් එක පට්ට ඈ. කොහෙන්ද ගත්තේ? ආ බයිසෝන් එකෙන් බං ගත්තේ. ගෙවන්න ගත්තේ. මටත් එකක් ගන්න ඕන බං. යවන්ද මගෙත් එක්ක? යමන්. සර් ෆෝන් එකක් ගෙවන්න ගන්නවා නම් ID card එකයි ගැරන්ටර් කෙනෙකුයි ඕන වෙනවා. සර්ගේ ගැරන්ටර් කවුද? ඇයි මට ගැරන්ටර්ස්ලා නෑ කියලා හිතුවාද? එක කෝල් එකෙන් ලොරියක් බස්සන්න ගැරන්ටර්ස්ලා. ඉන්න වෙන්න. අනේ මේ ඕයි. නිකන් පච වෙන්නේ නැතුව ඉන්නවා. දැක්කනේ ඉස්සල්ලා. නංගි මං අස්සන් කරා නම් ගැරන්ටර්ට.